ඔන්න මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලත් එක්ක එක්ස්ට්‍රා ටිප් එකක් ෂෙයා කරන්න යන්නේ. ඔයාලා කලින් Laravel Compose එක through install කරන්න ඇති මොකක් හරි command line එකේ ප්‍රශ්නයක් හරි මොකක් හරි terminal එකේ run වෙන්නේ නැති ප්‍රශ්නයක් හරි ආව නම් ඔයාලට ඒක DCM issue fix කරගන්න පුළුවන්. මෙන්න මේ Git bash කියන software එක download කරලා මේක ඇත්තටම හොඳ terminal එකක්. මේකේ DCM අපිට ඔයාගේ Windows machine එක තුල Linux command DCM run කරගන්න පුළුවන් මේ Git bash කියන terminal එක setup කරගෙන. ඉතින් මේක පුංචි දෙයක් තියෙන අතර මේක ඔයාලට ලේසියෙන්ම මේ විදිහට ඔයාගේ operating system එකට අදාළ එක download කරලා simple installation එකක් තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට ලේසියෙන්ම මේක පාවිච්චි කරන්න පුළුවන්. මේක ඔයා install කරගත්තට පස්සේ ඔයාලට මතක ඇති අපි මෙන්න මේ විදිහට real estate කියලා Laravel application එකක් අපි setup කරගත්තා. අපි Laravel install කරගත්ත මෙන්න මෙතන අපේ අලුත් project එක තමයි මේ තියෙන්නේ. මෙන්න මේ විදිහට project එක අස්සර ගිහිල්ලා ඔයාලා අපි කලින් වීඩියෝ එකේ කරපු දේ තමයි මේ තියෙන්නේ. මේකේ අපි මෙන්න මේ විදිහට project එකට ගිහිල්ලා මෙන්න මෙතනින් right click කරලා හරි එහෙම නැත්නම් මෙන්න මේ project folder එක right click කරලා හරි මෙන්න මෙතන ගිහිල්ලා ඔයාලා තියෙන show more option කියලා එකක්. මේකට ගියාට පස්සේ මෙන්න මෙතනින් git bash here කියලා දෙන්නේ. මෙන්න මේක click කරාම අපේ ෆෝල්ඩර් එක මෙන්න මේ ටර්මිනල් එකෙන් ඕපන් වෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා මේ තියෙන්නේ XAMPP docs YouTube real estate මේ තමයි මගේ project file එකේ path එක. අපිට ඒකල මෙන්න මෙතන ඉඳන් ලේසියෙන්ම අපේ commands ටික run කරගන්න පුළුවන්. මේක නම් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. කිසිම error එකක් එන්නේ නැහැ. අපි ගොඩක් job එකකට ගියාට පස්සේ අපි industrial level එකේ git bash පාවිච්චි කරනවා. ඒ වගේම මේ වීඩියෝ එකේ මම ඔයාලට තව point එකක් share කරනවා. අපි Laravel වලින් වැඩ කරද්දී අපි සාමාන්‍යයෙන් අපේ application එක මෙන්න මේ විදිහට PHP artisan serve කියලා ගහුවාම මෙන්න මේ විදිහට අපේ application එක මෙන්න මේ විදිහට අපිට run කරගන්න පුළුවන්. මෙන්න මේ URL එක copy කරගෙන අපේ browser එකේ ගිහිල්ලා මෙතන paste කරාම අපේ application ඔයාලට පේනවා මෙන්න මේ විදිහට run වෙනවා. ඔයාලට පේනවා ඇති. මේ තමයි අපේ Laravel application එක. නමුත් අපි ඉන්ඩස්ට්‍රියල් ලෙවල් එකේදී අපිට ගොඩක් වැඩ කරන්න තියෙනවා. අපි සමහර විට Laravel application දෙක තුනක් එක්ක එකපාර වැඩ කරනවා. එතකොට ඊට අමතරව අපි මේක අනිවාර්යෙන් host කරන්නත් ඕනේ. එතකොට අපිට මේ විදිය හරියන්නේ නැහැ. නමුත් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. මේ project එකේ වැඩ ටික මේ විදිහට PHP artisan serve කියලා ගහලා ඔයාලට ඉස්සරහට වැඩ ටික කරන් යන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් මම මේ extra tip එකක් ඔයාලට දෙන්නේ අනිවාර්යෙන් ඔයා job එකකට යනවා නම් ඉන්ඩස්ට්‍රියල් ලෙවල් එකේ වැඩ කරන එක්කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයා දන්නවා ඇති. ඔයාලට මේ එක ප්‍රොජෙක්ට් එකක විතරක් වැඩ කරලා බෑ. ඔයාලට ප්‍රොජෙක්ට් 2 3 4ක එකපාර වැඩ කරන්න වෙනවා. සහ ඔයාගේ මැෂින් එකේ ඔය අනවශ්‍ය දේවල් ඕපන් කරලා දෙනවා. ඒතකොට දැන් අපි PHP artisan serve ගහුවොත් එහෙනම් අනිවාර්යෙන් අපේ ටර්මිනල් එක ඕපන් කරලා තියාගන්න වෙනවා. ඒතකොට අපිට ඒක පොඩ්ඩක් කරදරයක් අපේ task bar එකේ මේ මෙව්වත් පෙන්වනවා. ඉතින් ඒක පොඩ්ඩක් කරදරයක්නේ. අපිට ඇත්තටම මේක තව ටිකක් අපේ environment එක friendly කරගන්න, user friendly කරගන්න අපිට ඔයාලට පොඩි tip එකක් තමයි මම share කරන්නේ. මේක අපි industrial level එකේ පාවිච්චි කරනවා ඇත්තටම. මේක ඇත්තටම පුංචි දෙයක් තියෙන්නේ මේ විදිහට PHP artisan serve කියලා ගහන්න නැතුව අපිට පුළුවන් virtual domain එකක් set up කරගන්න. right මම ඔයාලට කියලා දෙන්න කොහොමද ඒක කරන්න කියලා. දැනට මම මේක close කරගන්නවා. මේ කනෙක්ෂන් එක මම ක්ලෝස් කරගෙන මේ විදිහට දැන් අපි ඉන්නේ ප්‍රොජෙක්ට් පාත් එකේ මම මේක මුලින්ම අපේ VS Code එකෙන් ඕපන් කරගන්නවා අපේ ප්‍රොජෙක්ට් එක. දැන් මම ඔයාලා මතක තියාගන්න මේ තියෙන මගේ ප්‍රොජෙක්ට් එක. මම දැන් මගේ ප්‍රොජෙක්ට් එක තමයි මම ඕපන් කරන් ඉන්නේ ටර්මිනල් එකේ ප්‍රොජෙක්ට් ෆෝල්ඩර් එක. මම මේ විදිහට code කියලා ගහලා ස්පේස් එකක් ගහලා dot එක ගහලා enter කරාම මගේ ප්‍රොජෙක්ට් එක මෙන්න මේ විදිහට VS Code එකෙන් ඕපන් වෙනවා. right මේ තියෙන මගේ ප්‍රොජෙක්ට් ෆෝල්ඩර් එක. සහ මගේ ප්‍රොජෙක්ට් එක සම්පූර්ණ source code එක තමයි මේ තියෙන්නේ. ඊළඟ වීඩියෝ එකකින් අතර මේ මොකද්ද කියන එක සහ මේ ෆෝල්ඩර් එක මොකද්ද කියන්නේ කියන එක අපි කතා කරනවා. මේ වීඩියෝ එකේ මම ඔයාලට මේ ටිප් එක තමයි share කරන්නේ. right. දැන් අපි virtual host එකක් තමයි virtual domain එකක් තමයි setup කරන්න යන්නේ. අපි බලමු මේක කරන්න පුළුවන් කොහොමද කියලා. ඔයාලට මතක ඇති අපි XAMPP install කරා. right. මම මේක තාම start කරගෙන නැහැ. මේ තියෙන අපේ XAMPP එක. අපි XAMPP එක through තමයි අපේ Windows operating system එකෙන් support එක අරගෙන අපි virtual domain එක setup කරන්න යනවා. right. දැන් අපි ඒකට මුලින්ම කරන්න ඕනේ මෙන්න මේක. අපි මුලින්ම අපේ computer එකේ අපි යනවා මෙන්න මේ විදිහට C එකට ගිහිල්ලා XAMPP එකට ගිහිල්ලා මේකේ තියෙනවා අපි XAMPP install කරපු තැන C එකට ගිහිල්ලා XAMPP එකට ගිහිල්ලා
ඒකේ තියෙනවා Apache කියන මෙන්න මේ ෆෝල්ඩර් එක. මෙන්න මේ Apache කියන ෆෝල්ඩර් එකට ගිහලා ඒකේ තියෙනවා මෙන්න මේ conf කියන ෆෝල්ඩර් එක. conf කියන ෆෝල්ඩර් එක ඇතුලේ තියෙනවා extra කියලා. ඒකේ තියෙනවා httpd vhost කියලා එකක්. මේ තියෙන httpd vhost. මම මෙන්න මේ http vhost කියන ෆයිල් එක ඇදලා දාගන්නවා අපේ ටර්මිනල් එකට. right? මෙන්න මේ විදිහට ටර්මිනල් එකෙන් මම ඕපන් කරගන්නවා. right. මේ තමයි අපේ httpd vhost කියන ෆෝල්ඩර් එක. ඔයාලට මතක ඇති මම path එක මම ආයෙ පෙන්නන්නම්. මෙන්න මේක තමයි path එක. ඔයාගේ කම්පියුටර් එකේ C drive එකේ ඔයාගේ XAMPP කියන application එක install කරපු තැන තමයි මේ තියෙන්නේ. ඒකේ Apache කියන folder එකේ conf කියන folder එකේ ඒක ඇතුලේ extra කියලා එකක් තියෙනවා. ඒකේ මෙන්න මේ httpd vhost කියලා තියෙන මෙන්න මේ file එක අපි ගන්නවා. අපි ගත්තට පස්සේ ඔයාලට පේනවා ඔයාලට තියෙන මෙන්න මේ විදිහට තමයි පේන්නේ. මෙන්න මේ විදිහ එකක් තමයි ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. ඒක ඔයා මෙන්න මේ විදිහට කොපියක් දාගෙන right කොපියක් දාගෙන මෙන්න මෙතන යටින් ආයෙ paste කරගන්න. මේ තමයි මම copy කරගත්තේ. ඊට පස්සේ මෙන්න මේ hashtag එක අයින් කරගන්න. මෙන්න මේ විදිහට uncomment කරගන්නවා. මෙන්න මේ විදිහට uncomment කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට uncomment කරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි ඔයාලා මතක ඇති අපි මෙන්න මේ install කරගත්ත path එක තියෙන්නේ. ඔයාලා මතක ඇති අපි project එක install කරගත්තේ මෙන්න මේ විදිහට ගිහිල්ලා XAMPP එකේ C එකේ XAMPP එකේ htdocs එකේ මෙන්න මේ YouTube කියන එකේ real estate කියන මේ තියෙන මෙන්න මේකට ගිහිල්ලා අපි මේ තමයි අපේ project file එක. මේක ඇස්සේ තියෙනවා public කියලා එකක්. මෙන්න මේ public කියන path එක තමයි දෙන්න ඕනේ. public මතක ඇතුව මෙන්න මේ විදිහට අපි create කරපු project එක තමයි real estate කියලා කියන්නේ. real estate කියන අපි create කරපු project එක ඇස්සේ public කියලා folder එකක් තියෙනවා. අන්න මේ මෙතන සම්පූර්ණ මේ address bar එකේ ඒ folder එක අස්සට ගිහලා මේ address bar එකේ click කරලා සම්පූර්ණ මේ path එකම copy කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි මෙන්න මේ uncomment කරගත්ත section එකට ගිහිල්ලා මෙන්න මෙතෙන් document root කියන තැනට මෙන්න මේ විදිහට paste කරනවා. right. ඊට පස්සේ අපිට තියෙනවා මෙන්න මේ server name කියලා එක. ඊට පස්සේ මෙන්න මේ server name කියන එක මම දැනට server name කියන එක මෙන්න මේ විදිහට මම rename කරගන්නවා local.realestate.com කියලා. right. local.realestate.com කියලා. ඊට පස්සේ මෙන්න මේක මම මෙන්න මෙතන ඔයාලට පේනවා මෙන්න මේ දෙක ඇත්තටම ඕනේ වෙන්නේ නැහැ. මේ ටික අයින් කරගන්න. මේ අත්‍යවශ්‍ය දේවල් නේ. මෙන්න මේක අයින් කරගන්න. මේකත් ඇත්තටම මෙන්න මේක ඕන ඔයාලගේ ඔයාලා හදාගත්ත මෙන්න මේ නමම දෙන්නත් පුළුවන්. මේකත් අත්‍යවශ්‍ය නැහැ. මේක මෙහෙම තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. මම දැනට මේක වෙනස් කරගන්නවා. මෙන්න මේ විදිහට. ඒක එහෙම තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ ටික විතරයි ඔයාලට අවශ්‍ය වෙන්නේ. right. මෙන්න මේ විදිහට මෙන්න මේ ෆයිල් එකේ මෙන්න මේ ෆයිල් කෝඩ් එක ඇඩ් කරගන්න මේ විදිහට. right. මේක ඔයාලා පාවිච්චි කරන ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන් මේකට. ඊට පස්සේ මෙන්න මේක control S ගාලා save කරන්න. දැන් මේක මම save කරන් ඉන්නේ. right. ඊළඟ එක තමයි දැන් අපේ Apache server එකෙන් අපේ virtual host එකේ root එක අපි setup කරගෙන තියෙන්නේ. ඊළඟට අපිට virtual domain එකක් add කරගන්න ඕනේ. ඒකට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ආය අපේ C එකට ගිහිල්ලා C drive එකට ගිහිල්ලා C drive එකේ තියෙනවා Windows කියලා folder එකක්. right. මෙන්න මේක C drive එකේ Windows කියන folder එකක් තියෙනවා. මේක click කරන්න. ඒක ඇතුලේ තියෙනවා Windows වල system 32 කියලා එකක්. මෙන්න මෙතන තියෙනවා system 32. ඉතින් system 32 කියන folder එකට click කරාම ඒකේ තියෙනවා system 32 එක ඇස්සේ තියෙනවා drivers කියලා folder එක. ඉතින් මෙන්න මේ drivers කියන folder එක. මේකට ගිහිල්ලා දැන් මම drivers කියන folder එකේ ඉන්නේ. ඒකේ තියෙනවා etc කියලා folder එක. right. මේ etc. ඊට පස්සේ මේ etc කියන folder එක ඇතුලේ තියෙනවා ඔයාලට පේනවා මේ host කියලා එකක්. right.
එතකොට ඔයාලා මතක තියාගන්න මේ ෆයිල් එක අනිවාර්යෙන් ඔයා VS Code එකකින් හරි ඔයාගේ ටර්මිනල් මොකක් හරි ඔයා පාවිච්චි කරන කෝඩ් එඩිටර් එකකින් යූස් කරන්න නෝට්පැඩ් එකකින් ඕපන් කරන්න එපා. අනිවාර්යෙන් මෙන්න මේ වගේ VS Code එකකින්ම මේ hosts කියන ෆයිල් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න. මෙන්න එහෙම ඩ්‍රැග් කරාම මෙන්න මේකෙන් මට ඕපන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා වෙනවා මම මේ මෙතින් මගේ සාම්පල් මම හදාගත්ත කලින් හදාගත්ත ඒවා කීපයක් ඔයාලා මෙන්න මේ විදිහට මුලින්ම මෙන්න මේ ඩොමේන් නේම් එක ඔයා හදාගත්ත ඩොමේන් නේම් එක කොපි කරගෙන මෙන්න මෙතන 127.0.0.1 කියලා ගහලා මෙන්න මේ වගේ ස්පේස් එකක් තියලා මෙන්න මෙතනින් ඔයාගේ setup කරගත්ත virtual host එකේ නම මෙන්න මෙතෙන්ට දානවා. right මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. මෙන්න මේ ටික මෙන්න මේක තමයි මතක ඇතුව මෙන්න මේ server name කියන එක තමයි මෙන්න මෙතෙන්ට දෙන්නේ. right ඊට පස්සේ මෙන්න මේ විදිහට control S ගහද්දි ඔයාලට මෙන්න මේ විදිහට retry as admin කියලා මෙන්න මේ විදිහට alert එකක් pop up වෙනවා. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට retry as admin කියන එක click කරාම ඔයාගේ file එක මෙන්න මේ විදිහට allow කරන්න අහනවා. ඊට පස්සේ අනිවාර්යෙන්ම මෙතන yes කියලා දෙන්න. yes කියලා දුන්නාට පස්සේ මේ ඔයාලට පේනවා ඔයාගේ project මේ මෙන්න මේ file එක save වුණා. right අපි ඊට පස්සේ මෙන්න මේ විදිහට Apache එකට ගිහිල්ලා ඔයාගේ start කරලා තියෙනවා නම් stop කරලා මෙන්න මේ විදිහට ආය පාරක් start කරන්න. right මේක start කරන්න. දැන් ඔන්න මගේ MySQL start කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ path එක අරගෙන ඔයාලට ගිහිල්ලා ඔයාගේ browser එකේ එතන දැන් මේක අපි disconnect කරපු නිසා මෙන්න මේ එක වැඩ කරන්නේ නැහැ. ඔන්න බලන්න. මේක වැඩ කරන්නේ නැහැ. ඔයාලට පේනවා අපි මේක disconnect කරන්නේ. right ඊට පස්සේ මෙන්න මේ අලුත් tab එකක් open කරලා මම මේ විදිහට control V ගාලා local.realestate.com කියලා මම enter කරගන්නවා. right දැක්කද? මේක අපිට මෙන්න මේ විදිහට run කරගන්න පුළුවන්. ඒතකොට මේ setup එකෙන් ඔයාලට ලේසියම project 3-4ක් එකපාර manage කරන්න පුළුවන්. අර විදිහට ගිහිල්ලා ඔයාගේ source code එකට ගිහිල්ලා හරි කොහෙන් හරි ඔයාලට මෙන්න මෙතනින් ඔයාලට PHP artisan server එක මෙන්න මේ විදිහට VS Code එකෙන්ම ගහගෙන run කරගන්නත් පුළුවන්. මෙන්න මෙතනින් PHP artisan serve කියලා. නමුත් ඒක කරදරයක් නේ ඔයාලට. ඔයාගේ machine power එකක් යනවා. ඔයාගේ working environment එකත් busy වෙනවා. file ගොඩක් open වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා මෙන්න මේ විදිහට යන්න තියෙනවා නම් මේ විදිහට practice කරනවා නම් ඇත්තටම ගොඩක් හොඳයි. කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ වගේ virtual domain එකකින් ඔයාලට ඔයාගේ application එක ලේසියෙන්ම run කරගන්න පුළුවන් හැකියාව හම්බ වෙනවා. මේක ඇත්තටම මේ වීඩියෝ එකකින් මම ගෙනාව extra tip එකක්. මේ tip එක ඔයා පොඩ්ඩක් try කරලා බලන්න. මේ ඔයාගේ වැඩ ගොඩක් ලේසි වෙයි. ඒත් එක්කම මේ ඔයා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මේක කරගන්න බැරි වුණා අනිවාර්යෙන් try කරන්න. හැබැයි try කරලා බලන්න. නැත්නම් මේක අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. ඔයාට අර විදිහට PHP artisan server කියලා ගහලා terminal එකේම run කරගෙන ඔයාට මේ project එක කරන් යන්නත් පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයා මේ විදිහට ටිකක් try කරලා බලන්න. හරි එහෙනම් මේ වීඩියෝ එකට එකතු වුණාට ගොඩක් ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඊළඟ වීඩියෝ එක අපි database connection එක හදාගෙන අපි Laravel file structure එක ගැන idea එකක් අරගෙන මේ file structure එක කියන්නේ මොකද්ද? මේකේ මොනවද තියෙන්නේ? මේ file වලින් මොනවද වෙන්නේ කියන එක ගැන අපි ඊළඟ වීඩියෝ එකකින් අනිවාර්යෙන් කතා කරමු. එහෙනම් වීඩියෝ එකට ආවට ගොඩක් ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.